ආයිබෝවන් යාළුවනේ IBIT e-money training center වෙත සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. ඔයාලා දන්නවා අපි online job සම්බන්ධ training courses පවත්වන ආයතනයක් කියලා. අපේ මූලික පාඨමාලාවට සම්බන්ධ වුණු යාළුවෝ කොහොමද සාර්ථක වෙලා තියෙන්නේ කියලා දැන් අපි බලමු. අපි eBay dropshipping course එකට සම්බන්ධ වුණු යාළුවෝ එවලා තියෙන information වලින් තමයි මේ presentation එක හැදුවේ. කොහොමද අපේ යාළුවෝ සාර්ථක වෙලා තියෙන්නේ? අපිට දැනට වාර්තා වෙන හොඳම ඉන්කම් එක තමයි $6010 $6010.3 කියලා කියන්නේ. මේ යාළුවා item 35ක් eBay එකේ sale වෙන්න දාලා quantity 695ක් sale කරලා තමයි මේ ඉන්කම් එක ලබාගෙන තියෙන්නේ. මේ විදිහට අපේ course එකට සම්බන්ධ වුණු ගොඩ දෙනෙක් මේ විදිහට සාර්ථක වෙලා තියෙනවා. ඒ අයගේ information අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. ගොඩ දෙනෙක් $1000 $800 $500 $500 $300 මේ විදිහට ගොඩ දෙනෙක් සාර්ථක වෙලා තියෙනවා. මේ විදිහට ඔයාලට සාර්ථක වෙන්න අවශ්‍ය නම් අපේ ආයතනයත් එක්ක සම්බන්ධ වෙන්න කියලා ඉතා ආදරයෙන් ඉල්ලනවා. අපේ ආයතනයත් එක්ක සම්බන්ධ වෙන්න අවශ්‍ය නම් ඔයාගේ නම, ලිපිනය සහ දුරකථන අංකය මම මේ සඳහන් කරලා තියෙන ඊමේල් ලිපිනයට එවන්න. එතකොට අපි ඉන්ෆෝම් කරන්නම් ඔයාලට කොයි විදිහටද අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන් කියලා. එහෙනම් යාළුවනේ ඒ විදිහට සම්බන්ධ වෙන්න අමාරු යාළුවෝ ඉන්නවා නම් එයාලට අපේ YouTube channel එක සමග දිගටම සම්බන්ධ වෙලා ඉන්න කියලා ආරාධනා කරනවා. එහෙනම් යාළුවනේ අලුත් වීඩියෝ එකකින් හමු වීමේ බලාපොරොත්තුවෙන් මම ඔබෙන් සමුගන්නවා. ඔබට සුබ දවසක්.